Welcome to Arduino Guider. මේක තමයි Arduino Guider කරන lesson series එකේ පළවෙනි lesson එක. අද අපි බලමු මොකක්ද මේ Arduino කියන්නේ සහ කොහොමද Arduino IDE එක install කරන්න කියලා. Arduino කියන්නේ ගොඩක් හොඳ platform එකක්. Arduino platform එකේදී පොඩි LED එක blink කරන දැන් දැම්ම robotics එකක්ම විහිදිනවා. මේකෙදි අපි lesson tutorial එකේදී LED එක blink කරන night rider LED pattern එකක් හදන්න වගේම තව ගොඩක් දේවල් ඉගෙන ගමු. අපි දැන් කොහොමද Arduino IDE එක install කරන්නේ? අපි Arduino IDE එක install කරමු. මුලින්ම Arduino IDE එක install කරනකොට ඔයාලගේ ඔයාලා පාවිච්චි කරන web browser open කරගන්න. ඊට පස්සේ මෙතන search කරන්න Arduino IDE කියලා. දැන් මෙතන තියෙනවා software and downloads කියලා. දැන් මෙතන ආඩ ගියාම තියෙනවා මෙතන උඩ තියෙන software කියලා. software කියන එකට ක්ලික් කරන්න. software වල Arduino IDE 1.8.19 කියලා තියෙනවා. ඒකෙදි download options කියලා තියෙනවා Windows 7 and newer කියලා. ඒක එකපාර ක්ලික් කරන්න. එතකොට තියෙනවා download කරන්න තියෙනවා. එතකොට මෙතන just download කියලා තියෙනවා. ඒ just download කියන එක ක්ලික් කරන්න. එතකොට මෙතන install වෙන්න ගන්නවා. එතකොට මේක install වෙනකොට මේ Arduino IDE එක setup එක install වෙනවා. setup එකේදී okay දීලා අන්තිමටම ඒ වෙනද setup මේක කරනවා මේකක් තියෙන්නේ. ඒක සරලයි. අය බලමු මේ දැන් කොහොමද Arduino IDE එක setup කරලා open කරන්න කියලා. අපි දැන් setup එක open කරගමු. මෙතන yes දෙන්න. මෙතන ඒගොල්ලන්ගේ තියෙනවා agreement එක I agree කරන්න මෙතන. ඊට පස්සේ මෙතන next වන්න. ඊට පස්සේ ඔයාලගේ මේ save කරන browser එක select කරන්න. මම මේකෙම තියෙනවා. ඊට පස්සේ install කියන එක click කරන්න. ඔයාලට Arduino ඉගෙන ගන්නකොට මොකක් හරි programming language එකක් දැනගෙන ඉන්න එක හොඳයි. ඕනෙම නෑ. අපි මේකද කියන්නේ C++ programming language එක. මේකෙදි අපි කොහොමද පොඩි program එකක් ලියන්නේ ඊට පස්සේ robot කෙනෙක්ට program එකක් කොහොමද ලියන්නේ ඒ වගේ අපි discuss කරමු. ඊළඟට Arduino ඉගෙන ගන්නකොට Arduino board එකක් තියෙන්න ඕනේ. ගොඩක් boards තියෙනවා Arduino Uno, Nano, Mega වගේ boards තියෙනවා. අපි එකකින් ගොඩක් අපිට ලේසි මම recommend කරන Arduino Uno board එක. ඔයාලට ඒක order කරගන්න පුළුවන් Daraz, AliExpress වගේ websites වලින් online order කරගන්න පුළුවන්. ඔයාලා මේ දවස්වල ගොඩක් අමාරුයි ගොඩක් සල්ලි ඈ. ඉතින් ඔයාලට Arduino board එකක් ගන්නම ඕනේ නැහැ. අපි software එකක් තියෙනවා මේකේ. කොහොමද ඒකේ ඔක්කොම වැඩ කරගන්න පුළුවන්. අපි practically කරනවා වගේම අපි කොහොමද ඒක open කරන්නේ ඊට පස්සේ ඒ ටික බලමු. කොහොමද අපි ඒක වැඩ කරන්නේ කියලා බලමු. හරි දැන් මේක install කරලා ඉවරයි. දැන් අපි බලමු කොහොමද ඒක open කරන්න කියලා. හරි මේකෙදි මෙතනදී allow කරන access දෙන්න. හරි දැන් ඔයාලට මේක වැඩ කරගන්න පුළුවන්. අපි ඉස්සරහට බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. දැන් අපි බලමු කොහොමද මම කිව්ව software එක install කරන්න කියලා. ඒකේ නම Tinkercad. මුලින්ම ඔයාලා ආගේ web browser එක open කරගන්න. search කරගන්න Tinkercad කියලා.
දැන් මෙතන Tinkercad create 3D digital designs with online CAD කියලා තියෙනවා. ඒක ක්ලික් කරන්න. ඔයාලට setup කරගන්න පුළුවන්. දැන් මම login වෙනවා. ඔයාලා මේක මුලින්ම sign up වෙලා ඊට පස්සේ login වෙන්න. හරි දැන් open වුණා. දැන් ඔයා මෙතන touch කරන circuits කියන එක circuits කියනකොට create new circuits කියන circuit කියලා දෙනවා. ඒක උඩ touch කරන්න. හරි දැන් මෙතන අපිට තියෙන ඕන එක select කරගන්න පුළුවන්. අපි මේකෙදුත් වැඩ කරමු ඉස්සරහට. මෙතන ඔක්කොම තියෙනවා Arduino platform එකට. අපි example එකකට Arduino board එකක් කරන් බලමු. LED blink කරලා බලමු. මේකේ කෝඩ් එක දැන් මම මේ ඩයග්‍රෑම් එකේ සිම්පල් ඩයග්‍රෑම් එකක් LED blink කරන එක දැන් බලමු කොහොමද මේ කෝඩ් එක ටයිප් කරන්න කියලා. මෙතන කෝඩ් කියලා එකක් තියෙනවා. ඒක ටච් කරන්න. ඊට පස්සේ බ්ලොක්ස් නෙමෙයි අපි කරන්නේ. ටෙක්ස්ට් කියන එක උඩ ටච් කරන්න. කන්ටිනියු කරන්න. දැන් මෙතන ඒගොල්ලෝ අපිට දැන් LED එක blink කරන්න normally අපි හැම එකටම නෑ. LED එක blink කරන විතරක් මෙතන LED කෝඩ් එක දීලා තියෙනවා. අපි දැන් බලමු blink කරලා බලමු. මෙතන එක blink කරන start simulation කියන එක එකපාරට touch කරන්න. හරි දැන් ඔයාලට පේනවාද blink වෙනවා. අපි ඉස්සර බලමු කොහොමද ඒ කෝඩ් එක ලියන්නේ කියලා. මම ඉස්සර වීඩියෝ එකක් කරනම් මේ කොහොමද අපි Arduino board එක use කරන්නේ කොහොමද Arduino ඒක circuit තියෙන වීඩියෝ එක ඉවර කරමු. ආයෙත් අලුත් වීඩියෝ හම්බෙමු.